මේ තැඹිලි පාටට දොඩම් ගෙඩියක් වගේ තියෙන්නේ Apple අලුතෙන්ම රිලීස් කරපු iPhone 17 Pro එක. ෆෝන් එක දැකපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ලොකුම ලොකු කැමරා බම්ප් එක. හැබැයි මේක නිකම්ම නිකන් කැමරා බම්ප් එකක් නෙමෙයි. හේතු කාරණා දෙකක් හින්දා මේක ගොඩාක් විශේෂ වෙනවා. පළවෙනි එක තමයි මේ අලුත්ම අලුත් කැමරා සෙටප් එක. 17 Pro එකේ කැමරාස් තුනටම 48 megapixel fusion cameras තුනක් Apple මේ පාර යූස් කරලා තියෙනවා. ඒකේ ඉන්ක්ලූඩ් වෙන අලුත්ම fusion telephoto lens එකෙන් up to 8x optical zoom capability එකක් තියෙනවා. ඒ වගේම මේ telephoto lens එක කලින් ඒවට වඩා සයිස් එකෙන් ගොඩාක් ලොකුයි. Genlock, ProRes RAW වගේ ගොඩක් ඇඩ්වාන්ස් වීඩියෝග්‍රැෆි ෆීචර්ස් නුත් අපිට මේ පාර iPhone 17 Pro එකත් එක්ක බලා ගන්න පුළුවන්. ඒ වගේම පොඩි ෆන් ෆැක්ට් එකක් තමයි මේ මුළු ඉවෙන්ට් එකම Apple record කරලා තියෙන iPhone 17 Pro එකකින්. සීරීස් එකේ අනිත් ෆෝන් වගේම 18 megapixel center stage front camera එකක් තමයි iPhone 17 Pro එකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ කැමරා බම්ප් එක විශේෂ වෙන දෙවනි හේතුව තමයි Apple මෙතෙන්ට කැමරාව ඇරුණම තව ගොඩාක් ඉන්ටර්නල් කම්පෝනන්ට්ස් ස්ටෝර් කරලා තියෙනවා. ඒක හින්දා Apple එකට වෙනදට වඩා ලොකු බැටරි එකකට ඉඩ හදා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ෆිසිකල් SIM එක සපෝට් කරන iPhone 17 Pro එකේ 4552 milliamp hour battery capacity එකකුත් 17 Pro Max එකේ 5088 milliamp hour battery capacity එකකුත් අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම eSIM විතරක් සපෝට් කරන iPhone 17 Pro version වල බැටරි කැපැසිටි එක තවත් වැඩි. ඒකෙන් වෙලා තියෙන්නේ ෆිසිකල් SIM එකක් නැති හින්දා ඒකට යන ඉඩත් එකතු කරලා වඩාත් ලොකු බැටරි එකක් ඉන්ක්ලූඩ් කරන්න Apple එකට පුළුවන් වෙලා තියෙන හින්දා. iPhone 17 Pro එකේ ඉන්ක්ලූඩ් වෙන A19 Pro කියන චිප්සෙට් එක. Apple ලා කියන විදිහට මේක iPhone 16 Pro එකට වඩා 40ක් වැඩියෙන් පවර්ෆුල්. ඒ ලොකු පවර් එක හින්දාම ජෙනරේට් වෙන හීට් එක මැනේජ් කරන්න Apple ලා මේ පාර වේපර් චේම්බර් කූලින් සෙටප් එකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා iPhone 17 Pro එකේ. මේ ෆෝන් එක ටයිටේනියම් වලින් වෙනුවට ඇලුමිනියම් වලින් හදලා තියෙන්නේ මේ තර්මල් මැනේජ්මන්ට් වල ලේසි වෙන්න. වෙනදා වගේ බෝරින් කලර්ස් වෙනුවට කොස්මික් ඔරෙන්ජ්, ඩීප් බ්ලූ වගේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං කලර්ස් වලින් 17 Pro series එක Apple ලා ලොන්ච් කරලා තියෙනවා. සහ රූමර්ස් වල තිබ්බ වගේම 128 GB Pro phone එක වෙනුවට 256 GB 17 Pro එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ ප්‍රයිස් එක පටන් ගන්නේ $1099. 17 Pro Max එකේ ප්‍රයිස් එක නම් වෙනදා වගේම $1199 තමයි පටන් ගන්නේ.